පන්තිය YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මහන මැෂින් එකේ නිතර ලෙඩ දෙන්න එක හේතුවක් තමයි නිවැරදිව මැෂින් එකට නූල් නොදැමීම. ඒ නිසා අද මම හිතුවා ඔයගොල්ලන්ට මහන මැෂින් එකට නිවැරදිව නූල් දාන්නේ කොහොමද කියලා දෙන්න. පළමු පියවර විදිහට ඔයාට අවශ්‍ය නූල් කෝන් එක මෙන්න මේ ආකාරයට දාලා ඊට පස්සේ එතන ඉහළින් තියෙන කුඩා සිදුරෙන් අපි නූල තමන්ගේ පැත්තට ගන්නවා. පිටුපස පැත්තෙන් තමන්ගේ පැත්තට අරගෙන මෙන්න මෙතන තියෙන කුඩා සිදුරෙන් අපි නූල දාලා මේ පොඩි කුඩා රෝදයෙන් අපි මේ නූල කරකවනවා. ඊට පස්සේ අපි මෙන්න මෙතන තියෙන සිදුරිනුත් දාලා ඊට පස්සේ මේ හරහා මේ රෝදය හරහා නූල දාලා මෙන්න මේ කුඩා කොටස් හරහා මේ ආකාරයට පිළිවෙලට නූල දාගන්න ඕනේ. ඊට පස්සෙ ඉහළට ගොස් නැවතත් එතන සිදුරෙන් දාලා මේ ආකාරයට පහළට රැගෙන ඇවිල්ලා හොඳට බලා ගන්න මෙතනදී අපි මේ නූල දාලා වම් පැත්තේ සිට දකුණු පැත්තට තමයි මේ නූල දාන්න ඕනේ. ඉතින් මේ ජුකි මැෂින් එකට නූල් දැමීම නිවැරදිව ඔයගොල්ලෝ ඉගෙන ගන්න. අපි ඉදි කට්ටෙන් ගත්තු නූල සහ ෂටල් එකෙන් ගත්තු නූල පිටිපස පැත්තට දාලා මෙන්න මේ ආකාරයට මහන්න. ඉතින් බොබින් එකට නිවැරදිව නූල් ඔතන මේ ෂටල් එක හරහා බොබින් එක දාන විදිහ තවත් කොටසකින් ඔයගොල්ලන්ට කියලා දෙන්න. එහෙනම් ගිහින් එන්නම්.